එක නතර යාළුවනේ. අද ගොඩක් දවසකින් අපේ යාළුවෙක් ඇවිල්ලා ඉන්නවා. ලක්ෂන් අයියා. ගොඩක් දවසකින් ආවේ. මොකද මෙච්චර කාල කොහෙද හිටියේ ඔයා? කතා කරන්න බය වෙන්න එපා කතා කරන්න. බය වෙන්න එපා. මෙයා මේ බයේ ඉන්නේ විටක් කාපු නිසා කතා කරන්න බැරුව ඉන්නේ. ඒක අවුලක් නෑ. අපේ උන් ඉන්නවා ගොඩක් කට්ටිය ඉන්නවා. කවිස ඉන්නවා. පකිර් කට්කාරයා ඉන්නවා. අවුලක් නෑ විරාජ් පෙරේරා. අවුලක් නෑ. ජයසූරිය මොකද උනේ එක බෝලෙන් අවුට් වෙන්න වාගේ හේතුව මොකද්ද? හේතුව කෙලින් ගහන්නේ නෑනේ මං. කෙලින් ගහන්න. අවුට් නෑ අවුට් නෑ. අවුට් නෑ. ඔයාට මොකද්ද උනේ අවුට් වෙන්න හේතුව මොකද්ද? අවුට් වෙන්න හේතුව මොකද්ද බං උනේ? බෝල හිමීට දැම්මා බං. දැන් බලමු ලකුණු කීයක් ගන්න තියෙනවද? ලකුණු කීයක්? 57ක ලකුණු ඉලක්කයක් අපි ලබා දෙනවා. ජොලි රෝඩ්ස් මේ මැච් එක අපි ගහනවා අනිවාර්යෙන්. අනිවාර්යෙන් ගහනවලු. සහෝදරයෝ විනිසුරු වශයෙන් යන්නේ කවිෂ කවිරාජ්. පළවෙනි ඕවරේ අපි දෙන්නේ ලක්ෂන් අයියාට. ලක්ෂන් අයියා ලොවෙත් දානවා කියලා කිව්වා. ලසි අයියට දානවා කිව්වේ. ලොවෙත් දානවා අපේ උන්. ආයෙ ගියා ගියා අයියා අතන්ට එකක් ගියේ කකුලේ වැදිලා. අයිසේ හරි හරි ඒක අවුල. ගෝල් ගෝල් අයියේ. පළවෙනි ඕවරේ ඉවරයි ගායිස්. ලකුණු කීයද? ලකුණු කීයද? 12 දීලා තින්නේ අවුලක් නෑ අපේ ඕපනින් බවුලර්. ඒවා ලක්ෂන් අයියා thank you ඈ. ඒ වුණා ඔය නිමේෂය දැන් අතේ ග්ලව්ස් එකක් දාන්න බලපන් ඔක අවුට් එක ඉල්ලනවා යකෝ. ඊට පස්සේ ග්ලව්ස් එකක් දාගෙන මොකද්ද බං කරන්නේ අර බලහන්කෝ. තමයි ගියා යකෝ දවසට. දෙනා මේ දාලා දෙනවා. පාර. අයියෝ එනවා අයියා. හායි හායි. විස්සා විසික් කරපන් මං අතට. අර ජොන්ටෝ. ඒ. ඔය ඒකනේ ලූස් එක ගන්නේ අයියා. කට් කරන්න බොහොම අමාරුයි මම. White white white. එපා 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 එපා. රන් එකක් දුවන්න බැරි නම් දුවන්න බෑ කියලා එපා කියලා. නැති විට බැට් එක ආ අලුත් බෝලයක් දෙන්න ඔය පරණ වගේ දානවා ඔව් අරු. හරි. ආ දාපන් පරණ බෝලේ දී දෙන්න පරණ බෝලේ. ඔව් මොකෙන් දැම්මක් ගහනවා ඔය මම. පොඩ හිටන් තව ලෑස්ති නෑ. ඔය ඩාන්ස් එක කරගන්න බලන්න ඒක ඈ. විරාජ් හොඳයි එහෙම තමයි ඉන්න ඕනේ විරාජ්. සිත් එකේ ඉන්නවා. ඒ රයිට් රයිට්. ඕවරේට බෝල් 6යි දාන්න ඕනේ. මේ මිනිහා බෝල් දාන බෝල් 12 13ක් විතර. එපා වෙලා ඉන්න අප්පා. මම කියන්නේ ඕනවට එපාට බෝල් කරලා හරියනවද? වැඩක් නෑ කියලා. කීයද ගන්න ඕනේ? රයිට්. බෝල් ඕවරේට බෝල් 6යි දාන්න ඕනේ. බෝල 12ක් විතර දානවා එපා වෙලා ඉන්නේ. අම්මට අවුට්. බෝල් බා අන්න එච්චරයි. ආ එච්චරයි ඔය. ඉතින් සහෝදරයෝ අපි ඉස්සෙල්ලා මැච් එක දිනු පහක් දානවා දැන්. අපි ඒ ඉස්සෙල්ලා මැච් එක ගැහුවා ලකුණු 12කින් විතර ගැහුවා. ලොවෙත් දානවා කියලා කිව්වනේ. ලොවෙත් දැම්මා හොඳේ. බලයන් උඩ වීඩියෝ කරලා පාලයන් පාලයන් යන්න බෝල් එකට ගහගන්න. මොකද බැටා මමද බැටා? මං යකෝ බැට්. අල්ල ගන්න අයියා අතේ. වීඩියෝ කරන එක. ඉතින් guys අද අපේ හවස් වරුව ඉවරයි. අද දවස සුබයි නේ. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න, like කරන්න, follow කරන්න. Bye guys..